අයිබෝන්. අද අපි අද හමුවෙමු ෆික්ස් මයින්ඩ් LK වෙතින් අලුත් වීඩියෝ එකක් එක්ක. මම ඔයගලන්ට ඊයේ වීඩියෝ එකේ අන්තිමට කිව්ව මතකද? ඔයගලන්ට අද මම SEO ටාක්ස් කන්ටෙන්ට් එකක් කරන විදිහ කියලා දෙනවා. අපි එහෙනම් ඒක බලමු. ඒක බලන්න ඉස්සෙල්ලා බලමු දැන් මේ ලංකාවේ තියෙන ඉකොනොමි ක්‍රයිසිස් එක ඇතුලේ බලමු අපිට මොන වගේ දේවල්ද කරගන්න පුළුවන් කියලා. එහෙනම් අපි සාමාන්‍යයෙන් උදාහරණයක් වශයෙන් අපි අද දවසේ ඩොලර් රේට් එක බලමු කීයද කියලා. $1 to LKR. US dollars and rupees. අද දවසේ ඩොලර් රේට් එක 358ක් කරනවා. එක ඩොලර් රුපියල් 358ක් වෙනවා. ඒ කියන්නේ අපි අනිවාර්යෙන් මේ යන විදිය අනුව අපි ඩොලර්ස් තමයි ඉන්කම් එක ගන්න ඕනේ කොහොම හරි කරලා. දැන් මේ පිකෝවර්ක්ස් වගේ සයිට් එකකින් අපි සාමාන්‍යයෙන් දවසකට ලොකු ඩොලර්ස් ප්‍රමාණයක් හොයාගන්න පුළුවන්. අපි ඒකින්ද ඒ විදිහට වැඩ කරන්න ඉගෙනගමු. ඉතින් මේ තියෙන ප්‍රයිසස් එක අනුව අපි ගේමක් ගහන්න නම් අනිවාර්යෙන් අපි ලොකු ඉන්කම් එකකට යන්න වෙනවා. ඒ ඉන්කම් එක යන්න අපි ඩොලර්ස් වලින් තමයි. අපි ඩොලර්ස් හොයන්න ඕනේ. එහෙනම් වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු. දැන් එහෙනම් මම පිකෝවර්ක්ස් සයිට් එකට යනවා. පිකෝවර්ක්ස් සයිට් එකේ ඉන්නවා SEO ප්‍රොමෝට් කන්ටෙන්ට් ජොබ් එකකට ආවා. අපි මේ ජොබ් එක කරන්න තියෙන්නේ අපි ඉස්සල්ලාම මේ ජොබ් එකට ආපු ගමන් මේකේ තියෙන කියවන්න ඕනේ. මේකේ තියෙන ඉස්සල්ලාම clear browser cookies first open private browser window. අපි ඒක ඒ කියන්නේ මෙයා කරන browser එක clear කරන්න කියලා. ඒක සාමාන්‍යයෙන් කරන්න ඕනේ නැහැ. ඒ නිකන් ජොබ් එකක් දෙනකොට ඒගොල්ලෝ කියනවා කොහොම browser එක clear කරන්න කියලා. ඒක කරන්න ඕනේ නැහැ. අපි බලමු ඊට පස්සේ අපිට මේ link එකෙන් යන්නලු මේ link එකෙන් ගිහලා ඒ blog site එකට යන්නලු ඊට පස්සේ අපිට කියනවා මේකේ page 10කට visit කරලා ආයේ code එක ගන්නලු ඊට පස්සේ ඇඩ් දෙකක් බලලා ඒකේ link දෙක දාන්නලු ඔය වගේ ටිකක් කියන්නේ අන්න unfollow වෙන්න අපිට මෙතන follow කරන්න එකක් කියනවා අපි අන්න ඒකට කියලා බලන්න ඕනේ මොකක්ද ඒක කියලා අපි ඒකට ගියාම ඔය එතන ගියාම post 10ක් open කරලා click කරලා post 10 නෙමෙයි add 10ක් ඕපන් කරලා ඒ ඇඩ් වල තියෙන ඒ කියන්නේ එක ඇඩ් එකක් වුණ පෝස්ට් 10ක් බලලා එක ඇඩ් එකක් ඕපන් කරලා ඇඩ් එකේ තියෙන contact page එක about us page එකයි දෙකේ link එක තමයි මේගොල්ලන්ට ඕනි කියලා මේගොල්ලෝ කියන්නේ. ඒකට කියලා මතක VPN use කරන්න බෑ කියලා. VPN use කරත් ඒගොල්ලෝ ගෙවන්නේ නැහැ කියලා. ඉතින් අපි ඒ විදිහට කරලා බලමු. අපි ආවා මෙන්න URL එක අපි මෙහෙම ගත්තා. මේ URL එක අරන් වැඩි දෙයක් නෑ. මේ URL එක අරන් අපි මේක copy කරනවා. ඒ URL එක මේක අපි copy කරනවා. copy කරගම අපිට මේ වෙනවා. ඒක සක් බලන්න ඕනේ මේගොල්ලෝ අපිට උදාහරණයක් වශයෙන් දීලා තියෙනවා. ඔය යන්න ඕනේ මේ site එක visit my blog site නේ. share ගිහිල්ලා හතරක් ස්පේස් හතරක් කියලා ඒගොල්ලෝ වයි. අපි අන්නේ site එකක් හොයන්න ඕනේ. අන්නේ site එකක් ගන්නවා. මේ දින හරිනේ. share ගිහිල්ලා අකුරු හතරක් ගිහිල්ලා ස්පේස් වයි. අන්නේ ඒකින්ද අපි ඔන්න site එකට යනවා. ඊපස්සේ ඔන්න අපි මේ site එකට ගියා. මේ site එක ආමෙදින් post අපි පළවෙනියෙන් අන්නේ මොකද්ද? පළවෙනියෙන් අපි කියන්නේ මේ site එකට යන්න ඊට පස්සේ අපිට කියනවා last sentences of third post visit. කියන්නේ තුන්වෙනි post එක visit කළා ඒකේ last sentences එක. ඒ කියන්නේ තුන්වෙනි post එකේ තියෙන අන්තිම වාක්‍යය තමයි අපෙන් ඉල්ලන්නේ. ඒ ඉල්ලන්නේ වෙන මොකුත් නෙමෙයි. එයා බලන්නේ අපි මේ site එකට ගිහලා හරියට වැඩ කරනවා වගේ බලන තමයි එයා ඉල්ලන්නේ. අන්න ඒක ඉල්ලන්නේ. අපි බලන තුන්වෙනි post එකට යනවා. එකයි දෙකයි තුනයි තුන මන් වෙනවා. අපි සමන් තුනට යන්කෝ බලන්න. නේදලා දැන් open link new web කියලා අපි වෙන site මේ වෙන browser වෙන tab එකකින් open කරගන්නවා. ඒක ලේසියිනේ. දැන් බලන්න post එක කියන්නේ නේද මේගොල්ලෝ අපිට කියන්නේ post 10කට ගිහලා බලා ඉන්න කියලා. ඒතර දෙයක් අපි උන්නේ නැහැ කියන ටික කාමාරි. ඊට පස්සේ අපි යනවා මේ post එක. සමහරක් පිට කරන්නේ code එකක් වඩන්නේ තිබ්බොත්. බලමු මේ post එක ගිහලා මෙයා කියන්නේ අන්තිම sentence එක වඩන්නේ කියලා. ඒ කියන්නේ මේ post එකේ මේ ටික කියුවා කිව්වොත් කමන්නේ. කියුවා මේ තියෙන්නේ මේ post එකේ අවසානයේ. මේ අවසාන මේක මෙන්න මේකේ අන්තිම sentence එක මේ තියෙන්නේ. මෙන්න මේ sentence එක. මේක අන්තිම sentence එක කියන්නේ last sentence අවසාන වාක්‍යය. ඒ කියන්නේ උන්නේ වාක්‍යය. ඒ වාක්‍යය අපි ගිහිල්ලා copy කරන්න ඕනේ මෙතනට. third post එක visit කරලා අවසාන වාක්‍යය. සාමාන්‍ය පිළිවෙලට කරමු එක කියලා දාලා space එකක් තියලා අපි මේක copy කරමු. ඊට පස්සේ please view to URLs of the visit step 3. අන්න step 3 එකට තමයි අපි ගියේ. ඒ කියන්නේ step 3 කියන්නේ අපි මෙතන ගියේ ඉතින් step 3 ගිහලා follow කරන තියෙන හතරනේ. අන්න step 4. අන්න step 4 අපි ගියේ. අන්න ඒක තමයි අපිට කියන්නේ post 10 කියවලා post 10 බලලා ඊපස්සේ ඒක add එකකට ගිහලා අපි මේ page එකේ මේ link දෙල්ලනවා. ඊට පස්සේ අපි post 10 බලනවා කියලා තුන එක test බැලුවනේ නම් මේ test බැලුවා. ඊට පස්සේ අපි යනවා මේ post එකේ තියෙන අම්බිගේ add එක කරන් අපි. හරි දැන් කොහොමද add එක?
පෝස්ට් එක මෙන්න මේ ඇඩ් එකට අපි ගියා. මේ ඇඩ් එකට ගිහිල්ලා ඔන්න අපි ඇඩ් එකට ආවා. අපි මොකද ඉල්ලන්නේ? අපිට ඕන එකක් දෙන්න පුළුවන් ඉල්ලුවේ නැත්තම් මෙයා කිව්වොත් ඇඩ් එකට ගිහිල්ලා ඕනි URL එකක් දෙන්න කියලා අපිට ඒ දෙක දෙන්න පුළුවන්. මෙයා හැබැයි මේක මතකද කියනවා අපි දෙන්න ඕනේ මොකද්ද? contact page එකේ about us page එකේ URL එක කියලා. ඔන්න අපිට එතනට ගියා. මෙන්න දැන් contact us page එක කියලා. මෙන්න එහෙම කරා. copy කරා link address එක. ඊට පස්සේ අපි එවිල්ලා මෙතනට paste කරා. හරිද? අපි ඒක කියලා දාලා paste කරමු. පිළිවෙලට ටැප් කරමු වැඩක් කරන එක. අන්න දාලා paste කරා. ඊට පස්සේ ආයි දෙක කියලා paste කරනවා. product news about us එකේ අන්න about us URL එකක් ගත්තා. දෙක කියලා අපි paste කරනවා. අපි මෙතනට paste කරනවා එක. yes now what is the script code inside my website? අන්නගේ website එකේ අපි ඉල්ලන code එක. අන්නේ code එක ගන්න තමයි අපි පොඩි වැඩ ටිකක් කරන්න වෙන්නේ මම හිතන්නේ. ඒ code එක ගන්න කියන්නේ මෙයා කියනවා page 10කට ගිහිල්ලා අන්න එතන code එක දෙනවා හොයාගන්න කියලා. ඒ කියන්නේ අපි මේ page දෙකකින් යන්න ඕනේ. කොහොමද code එක තියෙන්නේ කියලා. ඔයගොල්ලෝ ගිහිල්ලා පොඩ්ඩක් හොයන්න ඕනේ මේක. හරිද? බලමු අපි නිකන් page එක ගිහිල්ලා සමහරක් හරි තියෙනවා. සමහර නැති වෙන්න පුළුවන්. page 10ටම ගිහිල්ලා බලන්න ඕනේ. මම වීඩියෝ දික් වෙනින් දැඩිය බලන්නේ නැහැ කියන්නද කියන දේ වුණා ඕන තියෙන්නේ මේ තියෙන page එක මේ page ඔක්කොම මොන විස්තර කරත්තේ ඔය page ඔක්කොම ගිහලා මෙයාගේ script code එකක් තියෙනවා අන්නේ code එක හොයාගන්න තියෙන්නේ ඒක දෙයක් නැහැ දැන් මේ page එකට තියෙනවා මේ හරි තියෙන code එක දැන් මේකෙත් දැන් මේ post එකෙත් එයාගේ code එක නැහැ හරිද මම අපි නිකන් post එක දැන් කිල්ල බලමුකෝ ඔන්න ඊළඟ post එකට ගියා කොහොම ඔයගොල්ලෝ ගිහලා මේ හැම page එකකම මේ හැම මොකද හැම පෝස්ට් එකම page වලට ගිහලා බලන්න ඕනේ. ගොඩක් පිට තියෙනවා. ඇති වෙන්නේ නැහැ. සමහරක් පිට ස්කෑමර්ස්ලා ඉන්න සමහරක් වෙලාවට ජොබ් දාන එහෙම නැහැ. අපි බලලා කරන්න ඕනේ. ගොඩක් දුරට නැහැ මේක එහෙම. ශ්‍රී ලංකන් වගේ දැම්මොත් ඒ 60 10කට ඉන්නවා. ඒකින්ද දැන් ඔයගොල්ලන් තියෙන කෝඩ් එක. දැන් මම කෝඩ් එක ගන්න පුළුවන් නේ. මෙඩිකල් දුන්නාම මේ ටික කරන්න ඕනේ. ඔය ලොකුම ප්‍රශ්නේ තියෙන්නේ ඔයගොල්ලන්ට ඇඩ් පේජ් තියරන එක. ඒ මොකුත් නෑ ඇඩ් එකට ගියාම ඒක කොපි කරා එච්චරයි. ඊට පස්සේ තියෙන්නේ මේ පෝස්ට් එක ඔයගොල්ලන් තියෙන මේ පෝස්ට් එක බලලා ඔයගොල්ලන් තියෙන කෝඩ් එක මෙතන මේ පේස්ට් කරන විතරයි. හරිද? පැහැදිලිද? නේ? දැන් ගියා. කෝඩ් එක පේස්ට් කරා. සබ්මිට් proof. එච්චරයි. අන්න ඒක. හරි ලේසි වැඩි. අපි තව එකක් බලමු. තව එකක් මම ගන්නම්. නෙට් එකමද? නෙට් එකමනේ. ඒක අයින් කරමු. හරිද? ඒක වැඩි විදිහට තියෙන්නේ. ඒක දෙන්නේ මේ ලේසි. දෙන්නේ නැහැ. ඒක දැන් ඔයාලට කතා කරා. අනිත් ඔන්නෝ තමයි මේ සයිට් එකේ ජොබ් කරන්නේ. තමයි මේ වගේ සයිට් ගොඩක් මම ඉස්සරහට කතා කරනවා දැන් ඩවුන් පිකෝවර්ක්ස් එක ගැන කතා කරේ. දැන් මම හිතනවා ඔයගොල්ලන්ට මේ ජොබ් එක කරන්න තේරුණා කියලා. තේරුම් නැත්නම් පහලින් කමෙන්ට් එකක් දාන්න මම ආයි වීඩියෝ එකකින් හරි ඔයගොල්ලන්ට හරි කියලා දෙන්නම් වැඩේ කරන විදිය. ඔයගේ ගොඩක් මේ ටාස්ක් තියෙනවා. මම එක ටාස්ක් එක කරේ. තමයි ගොඩක් ඒවා තියෙනවා. මේ SEO ප්‍රොමෝට් එක තමයි මම කරේ. ඒක තමයි පොඩ්ඩක් ලේසි. කරන්න අනිත් ඒවා කරන්න පුළුවන්. මට මේ සයින් අප් වගේ ජොබ් කරන්න පුළුවන්. මේ සයින් අප් වගේ වයින් මේ පොඩි ගානක් මේ ලොග් ගානක් කරන්න පුළුවන්. සයින් අප් වල 0.270 300 මෙන්න වගේ දෙනවා ගොඩක් ඒවා. මේ සයින් අප් කරන්න ලේසි ක්‍රමයක් තියෙනවා. සයින් අප් කරන්න කියන්නේ ඔයගොල්ලෝ සයින් අප් කරන කියන්නේ සාමාන්‍යයෙන් කිව්වොත් ඔයගොල්ලෝ ගිහිල්ලා ඒ වෙබ්සයිට් එකේ සයින් වෙන්න එපා. කියන්නේ ඒ වෙබ්සයිට් එක ඔයගොල්ලෝ රෙජිස්ටර් වෙන්න ඕනේ. ඒ රෙජිස්ටර් වෙන්න ඔයගොල්ලෝ ඊමේල් ගත්තොත් ඔයගොල්ලන්ට එක ඊමේල් එකකින් එකපාරට රෙජිස්ටර් වෙන්න පුළුවන්. ඒකට ඔයගොල්ලන්ට සයිට් වලට ඔයගොල්ලන් ඊමේල් ගොඩාක් හදන්න. ඔයගොල්ලන්ට ඒක කරන්න බෑනේ කරදරනේ. ඔයගොල්ලන්ට ගේන්නම් ඊළඟ වීඩියෝ එකක් පුළුවන් වුණොත් ගේන්න නැත්නම් ඊට පස්සේ හරියන්නේ ඒක ළඟදිම ගේන්නම්. ඒ කියන්නේ ඔන්ලයින් සයිට් එකක් තියෙනවා. ඒ සයිට් එකේ තියෙනවා ඇති වෙනකන් ඊමේල්. අපි ඊමේල් මුකුත් හදන්න දෙන්නේ නැහැ. අපේ සයිට් එකට ගියා ඊමේල් තියෙනවා හැමෝම අපි සයිට් එක රෙජිස්ටර් වෙනවා කියනවා. ඔන්න අපි ඊමේල් එක ගාලා සයිට් එක රෙජිස්ටර් වුණා ගමන් වෙරිෆිකේෂන් කෝඩ් එක ඒ ඔටෝ Google එකේ ඒ සයිට් එකට වැටෙනවා. ඒක අපි මේ ආයි මේ ඊමේල් ඇඩ්‍රස් ගන්න පාස්වර්ඩ් ගන්න ලියන්න ඒ කිසිම දෙයක් ඕනේ නැහැ. කෙලින්ම අරගෙන බැලුවා. ඊට පස්සේ ඒක කොපි පේස්ට් කරා සයිට් එක හැදුවා. මේක ප්‍රූෆ් එක දුන්නා. එච්චරයි. නැල්ලේ සයින් අප් ගොඩාක් කරන්න උලා. ඒ එතන ඊමේල් එක ගන්න Google එකෙන්ම අපිට ඔටෝ හදලා දෙන ඊමේල් ටිකක් තියෙන්නේ. ඒ කියන්නේ සැරෙන් සැරේ අපිට රිප්‍රෙස් කරලා අපිට ඕන එකක් ගන්න පුළුවන්. ඒ වගේම ඒවට ඉන්බොක්ස් කෝඩ් එනවා. ඔක්කොම එනවා. ඒක ඔයගොල්ලන්ට තියෙන්නේ. ඒ ඊමේල් එක ගැව්වා. සයින් අප් වුණා. ඊට පස්සේ මේ
අර ඉල්ලන ටික පේස් කරා වැඩේ හරි ඉච්චරයි. ඒ වගේ පොඩි පොඩි මේ ටිප්ස් තියෙනවා. ඒ ටික මම ඉස්සරහට ගේන්නම්. සයින් අප් ජොබ් එක මම කිව්වා ඔයගොල්ලෝ දැන් SEO මේ ජොබ් කරන්න. තව ඉතින් ඔය පුළුවන් නේ. පොඩක් බලලා කරන්න. තව මේ Reddit එහෙම පුළුවන්. Reddit එහෙමත් අපි වලුම් ගේන්න. ඒ ජොබ් තියෙන අප්ලෝඩ් කරන්න ඔය වගේ ඒවා. වගේ වැඩ ගොඩක් මේක හරහා ඔයගොල්ලන්ට කරගන්න පුළුවන්. දන්නවා. ඔයගොල්ලන්ට වගේ වැඩ ගොඩක් කරගන්න පුළුවන්. අපි දැන් මම කියන්නේ බෑ. දැන් මම මේ channel එකෙන් මේ ඔයගොල්ලෝ හිතන්නේ නැත්තම් මම මයික්‍රෝ ටාක්ස් කරයි කියලා මයික්‍රෝ ටාක්ස් කරන්නේ නෙමෙයි. මම මේ ඔයගොල්ලන්ට කිව්වේ ඕනිම කෙනෙකුට කරන්න. ඒ කියන්නේ ඔන්ලයින් ගැන දැනුමක් තියෙන දැනුමක් නැති ඕනිම කෙනෙකුට මුල ඉඳන් කරන්න පුළුවන් දෙයක් තමයි මයික්‍රෝ ටාක්ස් කියන Picoworkers, Rapidworkers, Jobworkers, Jobboy අන්න ඒ වගේ සයිට් ටික. හරිද? Picoworkers වගේ සයිට් ගොඩක් තියෙනවා. ඔය ටිකක් මම ඉස්සරහට ගෙන්නම් පොඩ පොඩ ඒවා. මේවා කළා ඔයගොල්ලෝ ඉස්සෙල්ලා හොයන්න ඕනේ ඔයගොල්ලෝ තම ඉස්සරහට ගේනවා. ලොකු ගේනවා. එතකන් ඔයගොල්ලෝ ඒවා කරනකම් ඔයගොල්ලෝ මේවයි දැන් එහෙමනේ ඔන්ලයින් දන්න කට්ටියට හරි මම කරවන්නම්. මම කිය ඔන්ලයින් ගැන දන්නේ නැතුව අලුතෙන් මේ ෆීල්ඩ් එකට බැස්සේ කට්ටියට ඉස්සෙල්ලා ඒගොල්ලෝ ලොකු දෙයක් කරන්න ගියොත් ඒවා අපිට සල්ලි කල්ලා යනවනේ. ඒකින්ද ඒගොල්ලෝ ඔන්ලයින් කියන ෆීල්ඩ් එක අතාරින්න බලනවා. අන්න ඒකින්ද මම මේවා කියවගෙන මේවා කියවයින් ඔයගොල්ලන්ට අත කළා හිත සල්ලි ගන්න පුළුවන් පොඩි පොඩි ගණන්. ලොකු ගණන් බෑ. පොඩි පොඩි ගණන්. මේ වගේම පොඩ පොඩ ප්‍රැක්ටිස් වෙනවා ඔයගොල්ලෝ ලොකු දේවල් කරන්න ලේසි. මේ ඉස්සෙල්ලා මේ වගේ සයිට් වලින් ඉස්සෙල්ලා ඔයගොල්ලෝ හිතා ගන්න ඕනේ මෙච්චරයි. මම ඔන්ලයින් ෆීල්ඩ් එකට බැස්සේ නම් මම පළවෙනි ඩොලර් එක අනිවාර්යෙන් කොහොමද හොයනවා. අන්න ඒකින්ද මේ වගේ ඒවා ඔයගොල්ලන්ට කොහොමද ලේසි. ඊට පස්සේ මේ වගේ ඒවා කරාට පස්සේ අපිට එතනින් ලොකු ලොකුව කරන්න පුළුවන්. ඉතලා මේකෙන් අනිවාර්යෙන් අද දැන් ටාගට් එකක් කරනවා. මේකෙන් අනිවාර්යෙන්ම ප්ලස් 5 10ක් හරි ගමන්නේ නැහැ. ගාණක් හොයනවා. එතකොට මම දන්නවා ඔන්ලයින් වලින් සල්ලි වෙන්න පුළුවන් කියලා. ඒක ඔයා දන්නවා ඔන්ලයින් සල්ලි වෙන්න පුළුවන් කියලා. අන්න ඒකට ෆීල්ඩ් එකට බහිනවා. මේ එතකොට ඔයාට තව ඉස්සරහට ගේමක් ගන්න පුළුවන්. මේ ගේමක් ගන්න මම සාමාන්‍යයෙන් ඔයාලට කියන්නම්. මම කියනවා සාමාන්‍යයෙන් ඉස්සරහට වීඩියෝ මම ගේනවා. eBay drop 7 වීඩියෝ ගේනවා. ඒ කවුන්ට් හදන සම්පූර්ණ ඒවා කියලා දෙනවා. මම කියන්නේ ඇෆිලියේට් මාකටිං කරන්න මම බලාපොරොත්තු වෙන ඉස්සරහට. අපිට තියෙනවා ඔය ඩිසයින් සෙල් කරන්න. ඒ කියන්නේ Redbubble, Teespring අන්න ඒ වගේ සයිට් තියෙනවා. අපිට ඒවයින් ඩිසයින් සෙල් කරන්න පුළුවන්. අන්න ඒ වගේ මේ ගේනවා ඉස්සරහට. ඒ වගේ තව YouTube ඒ කියන්නේ YouTube channel කරන එක ගැනත් අපි කරමු. එන්නේ ඒ වගේ ඒවා අපිට පැසිව් ඉන්කම් විදිහට යන්න පුළුවන්. හරිද? eBay dropshipping දැන් ගියාම affiliate marketing YouTube channel ඔය පැසිව් ඉන්කම් එක අපි ඉස්සරහට මේ channel එකෙන් ගොඩක් ඔය වගේ වැදගත් දේවල් ගොඩාක් කියන බලාපොරොත්තු වෙනවා. අපි දැන් ඔයගොල්ලෝ YouTube channel එකක් හදලා YouTube channel එක ඔයගොල්ලෝ මොකද්ද මාසෙන් ඔයගොල්ලන්ට මොනිටයිස් කරගන්න පුළුවන් විදිහට වගේ අපි ඒ වගේ පාත් එකකට යනවා. එහෙම පුළුවන්. පොඩි පොඩි ටිප්ස් ටිකක් තියෙන්නේ. ඒ අපි කියවගෙන ඉස්සරහට. ඉස්සෙල්ලා ඔයගොල්ලෝ පොඩි දේ කරන්න ඉගෙන ගන්න. ඉස්සෙල්ලා මේක කළා මේකෙන් ගේමක් ගන්න පුළුවන් නම් හරව කරන්න පුළුවන්. නැත්නම් ඔයගොල්ලන්ට හිතනවා එකපාරට හරව කරාම අය අර එකපාර සල්ලි එන්නේ නැහැ නේ. ඒක ඔයගොල්ලන්ට ඔන්ලයින් ෆීල්ඩ් එක ගැන එපා වෙනවා. ඒක ඔයගොල්ලෝ හිතනවා මේකෙන් සල්ලි ගන්න බෑ එහෙම. එහෙම නෙමෙයි කරන්න පුළුවන්. ඒක මම කිව්ව පොඩි පොඩි. ඉස්සෙල්ලා පොඩි පොඩි මයික්‍රෝ ටාස්ක් ජොබ් කියන්නේ ඒක නේද? මයික්‍රෝ සයිට් කියන්නේ. එන්න පොඩි පොඩි ගණන් හොයන්න බෑ. ඊට පස්සේ අපි ලොකුවට බහිමු. එතකන් ඔයගොල්ලෝ මේ විදිහට මේ ටික කරන්න. ඊට පස්සේ අපි මේ ලොකු සයිට් එකක් ගේමු. තමන් ඉස්සරහට ළඟදීම මම ගේන්න බලාපොරොත්තු වෙනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට තව මම ගේන්න පුළුවන් වුණොත් ළඟදීම දැන් ඔය eBay කරන කට්ටිය ඇති නැති කට්ටිය ඇති eBay ඉස්සෙල්ලා account එකක් හදන හැටි කියන අහලා ඊට පස්සේ eBay වල search engine optimization කරලා product දාන්න eBay research tool අන්නේ සියල්ලම ගැන මම කතා කරන්න බලාපොරොත්තු වෙනවා ඉස්සරහට. affiliate marketing වලත් නේ affiliate marketing printers සරහා promote කරන විදිය. එතෙන් ගියාම Instagram, Facebook, YouTube ඔය සියල්ලම ප්‍රොමෝට් කරලා අපි කොහොමද අපි ලොකු ඉන්කම් එකක් ගන්නෙ? ඒ වගේ ගොඩක් ඉදිරියට ඔයගොල්ලෝ අපිත් එක්ක රැඳී සිටියොත් ඔයගොල්ලන්ට ගොඩක් ඉදිරියට ඒ වීඩියෝ වලින් ලොකු දැනුමක් අරන් ඔයගොල්ලන්ගේ ඉන්කම් එක ඔයගොල්ලන්ට ලොකු ගාණක් කරගෙන ඔයගොල්ලන්ට හොඳ ගමනක් යන්න පුළුවන්. ඉතින්ලා මේ වගේ පොඩි දෙයකින් මුලින්ම ෆීල්ඩ් එකට බහින්න ඊට පස්සේ ඒක ඔයගොල්ලන්ට තේරෙනවා මේ දෙයින් වැඩක් කරන්න පුළුවන් කියලා. ඊට පස්සේ ඔයගොල්ලන්ට ලොකු මේ දේවල් කරන්න පුළුවන්. හරිද? ඒ වගේ දේවල් ගොඩාක් තියෙනවා. එන්න වගේ දැන් Fiverr මට කියන්න අමතක වුණා. Fiverr මම සාමාන්‍යයෙන් Fiverr කියන ඉස්සරහට කොහොම හරි Fiverr වල සාමාන්‍යයෙන් අපිට Fiverr වල පොඩි සෙල්ලම් ටිකක් තියෙන ලොකු සෙල්ලම් ටිකක් නෙමෙයි. ඒ කියන්නේ Fiverr වල ඔයගොල්ලෝ උදාහරණ ගත්තොත් උන් graphic design ගියම ඔයගොල්ලෝ උඩ යනවා ගිග් ගොඩක් තියෙනවා කියලා මම කරන ඊළඟ වීඩියෝ එකේ. එහෙම වුණාට ඒ වගේ නෙමෙයි. ඒකේ තියෙනවා එක පොඩි keyword. අන්න ඒ keyword අනුව keyword සෙල්ලම් Fiverr වල තියෙන්නේ. අන්න ඒ keyword සෙල්ලම් හරියට අල්ලගත්තොත් අපිට Fiverr වල gig එකක් අපිට orders එකක් ගන්නවා කියන එක මහ ලොකු දෙයක් නෙමෙයි. සමහර කට්ටිය ඉන්නවා Fiverr වල එක දවසෙන් orders ගන්න පුළුවන්. අන්න ඒ වගේ SEO කරලා තමයි අපි ඒවා කරන්න ඕනේ. ඒ ටික ඔක්කොම මම කියලා දෙන්නම්. ඊට පස්සේ එතකන් ඔයගොල්ලෝ මේ දෙයින් පොඩියට වැඩේ පටන් ගන්න. ඊට පස්සේ අපි ලොකු විදිහට වැඩේ ගොඩ දා ගමු.
ඒ විදිහට මම ඔයගලන්ට මුල ඉඳන් අගටම කියන ඔන්ලයින් ෆීල්ඩ් එකේ මම ඔයගලන්ට මේ channel එක හරහා මයික්‍රෝ ටාස්ක් වලින් ඉඳන් ඉස්සරහට තියෙන ඉහළම පාත් එක දක්වා මම මේ channel එක ගෙනියන්න බලාපොරොත්තු වෙනවා. ඔයගොල්ලෝ ලොකු දැනුමක් ලොකු ඉන්කම් එකක් හදලා දෙන්න මම මේකෙන් බලාපොරොත්තු වෙනවා. ඒකෙන්ද ඔයගලන්ට ඒ විදිහට වැඩේ කරන්න පුළුවන්. එහෙනම් අපි ඒ විදිහට කරමු. මෙන්න කරන එක තමයි මේ සයිට් එකේ මේ වර්කින් ට්‍රැක් එක. ඒ කියන්නේ කට්ටිය වැඩ කරලා ගත්ත සල්ලි ප්‍රමාණයද ඔයගලන්ට සැටිස් වෙන්න මේක වෙන්න නැත්ද බෑද? ඔව් සැටිස් වෙනවා නේද බලුවා මේ. හරි දැන් පිටරට ඕනේ අපි ලංකාවෙන් බලමුකෝ මේ ශ්‍රී ලංකාවේ මෙන්න මේ කියන විනෙම් එකෙන් මෙයා අරන් තිනවා ශ්‍රීරංග මේක සල්සන් ඩෝලර් 2833ක් මෙයා අරන් තියෙනවා. මෙයා ටාක්ස් කළා තියෙන ප්‍රමාණයත් වෙන්නවා. මෙයා ටාක්ස් 62876ක් ඩෝලර් 2833ක් කරන් තියෙනවා. ඩොලර් 2833 කියන්නේ කොච්චර ගණන්ද කොහොම හිතන්න පුළුවන් නේද? මොකාන කන්නවරු කන කයි ගාන විතරම තව කෙනෙක් ඉන්නවා මේ. මෙයා ඩොලර් 2896ක් කරන් තියෙනවා. ටාක්ස් 59264ක් කළා. මේ වගේ ඕගලන්ට කරන්න පුළුවන්. හරිද? ඒකින්ද ඕගොල්ලෝ මේ ගන්න එපා මේගොල්ලන්ට කරන්න පුළුවන්. මේගොල්ලෝ කරන්නේ ඕගලන්ට බැරි වෙන්නේ නැහැ. ඕගලන්ට කරන්න පුළුවන්. ඒ කියන්නේ 100ක් මුදල් ගෙවන සයිට් එකක්. එහෙනම් බලන්න දු කරන්නේ. මෙයා ඩොලර් 2326ක් කරන් තියෙනවා. ශ්‍රී ලංකාවේ ගොඩක් කට්ටිය ඉන්නවා ඒකට කරලා මේ. ඩොලර් 2188ක්. ශ්‍රී ලංකාවේ ගොඩක් කට්ටිය ඉන්නවා. ඒක ඕගලන්ට පුළුවන්. ඒක ඕගොල්ලොත් වැඩ කරන්න. පුළුවන් මේක කරන්න. හරිද? එහෙනම් ඕගොල්ලෝ මේ විදිහට වැටික් කරන්න. අද ඉඳන් මේ විදිහට ඕගලන්ට හොයන්න පුළුවන්. අද දැන් ගන්න වැටික් කරන්න. එහෙනම් ගයිස් අපි අද ගිහින් එන්නම්. දෙකෙන් අපි ඊළඟට අපි ආයි මේ වගේ තව වටින වීඩියෝ එකකින් අපි ඊළඟට හම්බෙන්නම්. ඕගොල්ලෝ මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් අපිව සබ්ස්ක්‍රයිබ් කරලා පහළ තියෙන බෙල් අයිකන් එක ක්ලික් කරන්න. අපේ වීඩියෝ එක දැම්මේ සැනින් ඔයගොල්ලන්ට වීඩියෝ බලා ගන්න පුළුවන්. තව අපේ Facebook page එකක් තියෙනවා. ඒක ඔයගොල්ලෝ ඒක ෆලෝ කරලා බලන්න. ඒකට ඔයගොල්ලන්ට තවත් වටිනා දැනුම් රාශියක් ඒක හරහා ලබා ගන්න පුළුවන්. ඒක ගොඩක් තියෙනවා. මේ වටිනා දැනුම් ගොඩක් ලබා ගන්න අවස්ථා එකේ තියෙනවා. ඔයගොල්ලෝ ඒක පෝස්ට් කිව්වල ඔයගොල්ලන්ට වටිනා දැනුම් ගොඩක් ලබා ගන්න පුළුවන්. මේකත් කරන්න. එහෙනම් ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.